ඔයා හිතනවා නම් JCB කියන්නේ නිකම්ම නිකම් පස් හාරන වලවල් කපන්න ගන්න මන්දගාමී කම්මැලි යකඩ ගොඩක් විතරයි කියලා. ඔයාට තාම මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සැබෑම රජාව මුණ ගැහිලා නෑ. ලංකාවේ ඕනෑම අමාරු වැඩබිමක ඕනෑම දරුණු දේශගුණයක සෙල්ලම් නොදා වැඩ විතරක්ම කරන යකඩින් උපන් සැබෑ හයිරන්කාරයා මේ JCB 3DX backhoe loader. මුළු ලෝකයක්ම සාමාන්‍ය වාහන පස්සේ දුවද්දි බ්‍රිතාන්‍ය ඉංජිනේරු තාක්ෂණය හෙව්වේ දරුණු වැඩ කරන්න පුළුවන් මෘගයෙක්. බලන්න මෙන්න මේ ඉදිරිපස තියෙන යෝධ 1.1 කියුබික් මීටරේ ලෝඩර් බකට් එක දිහා. එකපාර පස් කන්දක් උස්සලා විසික් කරන්න පුළුවන් ප්‍රචණ්ඩ ශක්තියක් ඒකට තියෙනවා. ඒ වගේම පිටුපස තියෙන සටන්කාමී එක්ස්කවේටර් ආම් එක අඩි 15ක්. ඒ කියන්නේ මීටර් 4.7ක් පොළව පලාගෙන ගැඹුරට හාරන්න පුළුවන් මස්පිඬ ශක්තියක් මූට තියෙනවා. අඳුර දෙබේ කරගෙන වැඩ කරන්න අලුත්ම LED lights වල ආලෝකය මූට තියෙන්නේ නිකම්ම නිකම් නෙමෙයි. රෑ දවල් වෙනසක් නැතුව වැඩබිම Tamanගේ අනසකට ගන්නයි. දැන් බලමු මේ යෝධයාගේ පපුව ඇතුලේ ගැහෙන ඒ දරුණු හදවත. මේක ඇතුලේ ගොරවන්නේ JCB 430 diesel engine එකක්. අශ්ව බල 74ක අති ප්‍රචණ්ඩ ජවයක් මුදා හරිද්දි ඕනෑම තද පොළවක් මූ ඉස්සරහා දණ ගහනවා. හැබැයි මූ නාස්තිකාරයෙක් නෙමෙයි. මේකේ තියෙන ඉන්ටෙලි පර්ෆෝමන්ස් තාක්ෂණය සහ ඊකෝ මෝඩ් එක නිසා තෙල් ටික අර පිරිමැස්මෙන් පාවිච්චි කරලා උපරිම වැඩක් දෙන සැබෑ ආර්ථික මාරයෙක්. මේ දරුණු යක්ෂයාව පාලනය කරන කැබින් එක ඇතුළට ආවහම ඔයාට දැනෙන්නේ යුද ටැංකියක ඉන්නවා වගේ හැඟීමක්. මේක නිකම්ම සල්ලියක් නෙවෙයි, ජීවිත කාලෙටම ගොඩ යන්න පුළුවන් සුපිරිම ආයෝජනයක්. ඉතින් ඔයා ලෑස්තිද මේ යක්ෂයාව ඔයාගේ වැඩබිමට බස්සන්න? මේ වගේ ලංකාවේ වාහන ලෝකයේ සැබෑම ගැම්ම සහ රිවිව්ස් බලන්න දැන්ම අපේ එක ෆලෝ කරලා තියාගන්න. අමතක වුණා, මතක ඇතුව JCB පදින කොල්ලෝ ටික මේ යක්ෂයාගේ ෆොටෝ දාගෙන යමු බලන්න. ඒ වගේමයි මේ යක්ෂයා පදවපු අය කවුද අපේ සෙට් එකේ ඉන්නේ? ඔයාගේ අත්දැකීම දැන්ම පල්ලෙහායින් කමෙන්ට් කරන්න.